දලන YouTube channel එකට මගේ යාළුවෝ සියලු දෙනාම අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කරන්නේ කොහොමද අපේ A tag එක තව දුරටත් භාවිතා කරන ආකාරය ගැන. ඉතින් පහුගිය වීඩියෝ එකෙන් ඔයාලට මම කිව්වා A tag එක ගැන තව දුරටත් කතා කරනවා කියලා මේ වීඩියෝ එකෙන්. ඉතින් A tag එක නැත්නම් anchor tag එක හරහා අපිට පුළුවන් අපේ web page එකත් තවත් web page එකකට link කරගන්න නැත්නම් සම්බන්ධ කරගන්න. අපිට ඒකට උදව් වෙන්නේ මෙන්න මේ href කියන attribute එක. ඉතින් href කියන attribute එක නැත්නම් hypertext reference එක හරහා අපිට පුළුවන් පහසුවෙන්ම ඒ ලබා දෙන address එකේ තියෙන HTML document එක අපේ මේ web browser එක තුල render කරගන්න. ඉතින් මෙතෙන්දි මම දීලා තියෙන්නේ ඇත්තටම මෙන්න මේ web page එකේ මෙන්න මේක තියෙන තැනේ link එක තමයි දීලා තියෙන්නේ. මේ link එක තියෙන්නේ server එකක. ඉතින් server එකේ තියෙන address එක තමයි මම මෙන්න මෙතෙන්ට දීලා තියෙන්නේ. ඉතින් මෙතන මේ address එක තියෙන තැනට ගිහිල්ලා ඒ HTML document එක render කරනවා. අපි මෙන්න මෙතන click එක දැම්මට පස්සේදී. ඉතින් මට දැන් ඕන මගේ තියෙන reference address එක නෙමෙයි මට දෙන්න ඕන මගේ computer එකේ තියෙන HTML document එක address එකක්. ඉතින් මම ඒකට කල් තියාම හදාගත්තු HTML document එකක් තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් මෙන්න මේ වගේ HTML වෙනම HTML document එකක් හදාගන්න. මොකද ඔයාට ඒ දැනුම මේ වෙනකොට තියෙනවා. ඉතින් ඒ HTML document එකේ නම මෙන්න මෙතෙන්ට දුන්නට පස්සේ ඔයාට පුළුවන් පහසුවෙන්ම මෙන්න මෙතෙන්ට ඒ HTML document එක render කරගන්න. ඉතින් ඒකේ නම තමයි jellyfish image කියන එක. jellyfish image කියන එක මම මෙතෙන්ට දෙනවා. ඉතින් jellyfish image කියන එක දීලා මම මෙතෙන්ට extension එක දානවා HTML document එකක් මේක. ඊට පස්සේදී මම මෙතන ගිහිල්ලා click කරාට පස්සේදී මට බලා ගන්න පුළුවන් මගේ මේ jellyfish image කියන එක render වෙලා මෙතෙන්ට ලබා දීම සිද්ධ වෙනවා. ඉතින් මෙතෙන්දී මට මේ preview එක කරහා ආපෝ back වෙන්න බෑ. ඉතින් back වෙන්න මම දාන උපක්‍රමය තමයි මේක. ඉතින් ඔයා මේක link කරේ මේ home page එකක් කියලා හිතුවොත් මේ home page එකේ ඉඳලා මෙන්න මෙතන child page එකට ඒ කියන්නේ වෙනත් page එකකට link කරේ. ඉතින් ඔයාට මේක පුළුවන් ඒ tag එකක් භාවිත කරලා පහසුවෙන්ම ආපහු home page එකට link කරන්න. ඉතින් home page එකේ HTML document එකේ නම තමයි jellyfish කියන එක. ඉතින් jellyfish කියන එක මෙතන මම type කරලා මම extension එක දානවා HTML කියලා. ඊට පස්සේ දැන් මේක link වෙලා තියෙන්නේ. ඉතින් link වෙලා තියෙනක මට යන්න ඕන ආපහු back to home කියන එක. ඉතින් back to home කියලා මම මෙතන type කරනවා. back to home කියලා type කරන් පස්සේදී මට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන back to home කියලා පෙන්눔 කරලා තියෙනවා. ඉතින් මට මේක ටිකක් ලොකු කරගන්න ඕන. ඉතින් ඔයා දන්නවා මේ වෙනකොට සාමාන්‍යයෙන් අපේ තියෙන word sentences එක ලොකු කරගන්න ඔයාට භාවිත කරන ක්‍රමවේද දෙකක් තියෙනවා. එක්කෝ ඒකට heading tag එකක් භාවිත කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට style attribute එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මෙතන මේක heading එකක් විදියට තමයි තියෙන්නේ. ඉතින් මට home එකට යන්න ඕනක heading එකක් විදියට තියෙන්නේ. ඒකින්ද මම මේක දාගන්නවා heading tag එකක් විදියට. ඉතින් heading tag එකක් විදියට භාවිතා කරන්න මම මෙතන දානවා h1 කියන tag එක. ඉතින් h1 කියන tag එක මම දාලා ඉවර වෙලා මම ඊට පස්සේ මෙන්න මෙතන back to home කියන එක දාමු. පස්සේ ඔයාට මේක ලොකුවට පෙන්눔 කරනවා. ඉතින් ඔයාට මේකේ color එක මේ image එකත් එක්ක පොඩ්ඩක් බලා ගන්න අමාරු කමක් තියෙනවා නම් ඔයාට ඒක වෙනස්කමක් කරගන්න පුළුවන් color එක වෙනස් කරගන්න එක. ඉතින් ඒකට පහසුවෙන්ම කරන්න ඕන එකම දේ තමයි style කියන attribute එක පාවිච්චි කරන්න. style කියන attribute එක පාවිච්චි කරලා ඔයාට මේක color කියන එක දාගන්න පුළුවන්. මේ letters වලට color එකක් දාගන්න පුළුවන්. මම මෙතන දාගන්නම් green කියලා. එතකොට ඔයාට මේක පේනවා මේකේ color එක වෙනස් වෙලා. ඉතින් මෙතෙන්දි මම මේක press කරගම මම මේක click කරගම මගේ home page එකට තමයි ආයේ එන්නේ. හරි. ඊට පස්සේදී මම ඔයාලට තවත් කියන්න ඕන කාරණාවක් තමයි මෙතන සාමාන්‍යයෙන් අපේ web page එක load උනේ අපේ මේ තියෙන window එකේමයි මේ තියෙන tab එකේමයි. ඉතින් මට ඕන මේ tab එකේ නෙවෙයි නැත්නම් මේ window එකේ නෙවෙයි මට වෙනත් window එකක තමයි මේක ගිහිල්ලා load වෙන්න ඕන. ඒකට මොකද්ද කරන්නේ? ඒකට දෙන්නේ මම මේකට target එකක් දෙනවා. target එක තමයි ගිහිල්ලා මේක වෙනත් window එකක render වෙන්න නැත්නම් අපිට පෙන්눔 කරන්න කියලා. ඉතින් මෙතෙන්දි මම target කියන attribute එක තමයි මෙතෙන් ඒ සඳහා භාවිතා කරන්නේ. ඉතින් target කියන attribute එක මම මෙතෙන්දී ඒ tag එක හරහා පාවිච්චි කරාට පස්සේදී මට දෙන්න පුළුවන් මේක වෙනත් window එක මට පෙන්වන්න. ඒකට දෙන value එක තමයි blank කියන එක. මෙතන underscore එක අනිවාර්යයෙන්ම දාන්න ඔයා සැලකිලිමත් වෙන්න. ඉතින් blank කියන එක දැම්මන් පස්සේදී මගේ මේ web page එක ගිහිල්ලා render වෙන්නේ වෙනත් එකක. ඉතින් මේ preview එක හරහා ඔයාට මේක බලා ගන්න බෑ. මම ඔයාට කිව්වා ඔයාට දාගන්න කියලා live server extension එක. control shift එක L එක press කරන් පස්සේ ඔයාට මෙහෙම live server එක බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතන මේක click කරාට පස්සේදී මේක ගිහිල්ලා වෙනත් window එක වෙනත් tab
ටැබ් එක තමයි මෙතන ඕපන් වීම සිද්ධ වෙන්නේ. මම ක්ලික් කරන්න දැක්කනේ වෙනත් වින්ඩෝ එක තමයි මේක ගිහිල්ලා රෙන්ඩර් වෙලා තියෙන්නේ. ඉතින් මේක back to home ගියන් පස්සේ ආයෙ මට මේකට එන්න පුළුවන්. ආයෙ මේක මට ඒ තියෙන ඉමේජ් එකට මෙහෙම යන්න පුළුවන්. හරි. ඊළඟට මට ඕන මේක දැන් සාමාන්‍යයෙන් මේක අපි ඉස්සර වෙලා කරද්දී මේ වෙබ් පේජ් එක මේක තුලමනේ රෙන්ඩර් වෙලා පෙන්නුවේ. ඒක ඩිෆෝල්ට් තියෙන එක. ඉතින් ඒ ඩිෆෝල්ට් තියෙන එකට අපි දෙන ටාගට් එක තමයි ඩිෆෝල්ට් තියෙන ටාගට් එක තමයි self කියන එක. ඒ කියන්නේ මේක තුලම මේක රෙන්ඩර් වෙලා පෙන්වන්නේ කියන එක. ඉතින් self දුන්නාන් පස්සේ මට පුළුවන් මෙන්න මෙතන මේකෙම රෙන්ඩර් කරලා මේක පෙන්වන්න. ඉතින් ඊට අමතරව තවත් තියෙනවා value දෙකක් මේකට දෙන්න. ඒ තමයි top කියන එක. ඉතින් top කියන එක දැම්මන් පස්සේදී මේකෙදි පෙන්වන්නේ මේ full body එක තුල. මෙතන full body එක තුලම මට මේකේ තියෙන full body එක තුලම මගේ අනිත් web page එක රෙන්ඩර් කරලා පෙන්නුම් කිරීම සිද්ධ කරනවා. ඉතින් ඊට අමතරව තව දෙන්න පුළුවන් එකක් තමයි parent කියන value එක. ඉතින් parent කියන value එක මෙතෙන්ට දුන්නාන් පස්සේදී මෙතන පෙන්නුම් කරන්නේ අපිට parent එකක්. ඒ කියන්නේ අපේ තියෙන මෙන්න මේ web page එකේම තියෙන window එකේ තියෙන body එකේ තමයි මේක පෙන්නුම් කිරීම සිද්ධ කරන්නේ. මෙහෙම ක්ලික් කර මේ preview එකේ පෙන්වන්නේ නැහැ. මම ආයි live server එකට යන්න. මෙන්න මෙතන මේ body එක තුලම තමයි පෙන්නුම් කරන්නේ. ඉතින් මේක ඔයාලට ලොකු HTML document එකක් හදාගැනීමේදී ඔයාලට මේකේ වෙනස්කම බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට ඔයාගේ web page එකේ නැත්නම් website එකට මේක දාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ඊළඟට ඔයාලට හඳුන්වා දෙන්නේ paragraph tag ටිකක්. ඉතින් ඔයා මේ වෙනකොටත් දන්නවා මෙන්න මේ bold කියන tag එකෙන් මොකද්ද සිද්ධ වෙන්නේ. ඊට පස්සේදී මෙතන italic කියන tag එකෙන් මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මේ italic tag එක වෙනුවට emphasis tag එකත් මම ඔයාලට භාවිතා කරලා පෙන්නුවා. bold කියන tag එක වෙනුවට strong කියන tag එකත් භාවිතා කරලා පෙන්නුවා. ඉතින් මේ tag වලට සාමාන්‍යයෙන් කියන්නේ අපි formatting tag කියලා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නම් තවත් formatting tag ආකාර කිහිපයක් ගැන. ඉතින් ඔයාලට මෙන්න මෙතන web page එකේ මෙන්න මේ වගේ තැනකට ගියන් පස්සේදී ඔයාලට පේනවා මෙතන සාමාන්‍යයෙන් සමහර අකුරු ලොකු වෙලා තියෙනවා පොඩි වෙච්ච තැන් තියෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් එහෙම මෙන්න මේ වගේ තැන්වල පොඩි අකුරු තියෙනවා. ගොඩක් පොඩි අකුරු තියෙනවා. කොහොමද අපි මේ පොඩි අකුරු මෙන්න මේ විදිහට චූටි අකුරු තියෙනවා මේවට සාපේක්ෂව කොහොමද මේක හදාගන්නේ? අපි දන්නවා දැනටමත් අපිට style කියන attribute එක පාවිච්චි කරලා අපේ තියෙන font size එක වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ font size එක හරහා අපිට පහසුවෙන් පුළුවන් මේකේ font size එක වෙනස් කරගන්න. එහෙම නැතුව අපි හිතමු මේක letters ටික පොඩ්ඩක් අපිට ඕන පොඩි කරගන්න. ඉතින් ඒකට මම භාවිතා කරන මම මෙතන font size එක කියන එක චුට්ටක් නැති කරගන්න. එතකොට අපිට තියෙන default තියෙන font size එක තමයි අපිට තියෙන්නේ. ඉතින් මේක නැති කරගත්තාම පස්සේ මට පොඩි වෙලා මෙතන පෙන්නුම් කරනවා. ඒ වගේම තමයි මම මෙතන තියෙන background color එකත් පොඩ්ඩක් නැති කරගන්නම්. ඔයාලට එතකොට පහසුවෙන්ම මේක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකත් මම නැති කරන්නම්. නැති කරගත්තාම පස්සේ ඔයාලට background color එකක් නැති වුණා පේනවා. ඉතින් මෙතන red වෙනුවට මම මේක දාගන්නම් වෙනත් color එකක්. ඉතින් red වෙනුවට මම මෙතන දාගන්නම් green කියලා. එතකොට ඔයාලට මෙතන කලර් එක වෙනස් වීම පෙන්නුම් කරා. හරි. මෙතන දැන් මට ඕන මේකේ තියෙන letters ටික පොඩි කරගන්න. මම මෙන්න මෙතන මේකේ තියෙන අන්තිම word එක මෙන්න මේ තියෙන words ටික මට ඕන පොඩි කරගන්න. මම මොකද්ද ඒකට භාවිතා කරන tag එක. ඒකට භාවිතා කරන්න මම small කියන tag එක. ඉතින් small කියන tag එක මෙතෙන්ට භාවිතා කරාට පස්සේදී මට පේනවා මෙන්න මෙතන තියෙන අකුරු ටික මේවට සාපේක්ෂව ටිකක් පොඩි වෙලා තියෙන්නේ. ඉතින් මේවට සාපේක්ෂව පොඩි වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ අකුරු ටික මේ මෙහෙම paragraph එක තියෙද්දිම ලොකු කරගන්න ඕන. මම මෙන්න මේ ටික ලොකු කරගන්න ඕන. ඒ සඳහා මම භාවිතා කරන්නේ big කියන tag එක. ඉතින් හොඳට මතක තියාගන්න මෙන්න මේ කාරණාව මේ big කියන tag එක HTML5 වලට support කරන්නේ. අන්න ඒකින් තමයි මෙන්න මෙතන රතු පාටින් අපිට පෙන්වුම් කරන්නේ. මොකද මම මෙතන හදලා තියෙන document එක HTML5 doc type එක දීලා තියෙන HTML කියලා. ඉතින් ඒ කියන්නේ HTML5 වලට මේක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේක යල් පැන ගිහිපු attribute එකක් විදිහට තමයි පෙන්වුම් කරන්නේ. ඒක ඔයා මේක භාවිතා කරන්න එපා. මේ වෙනුවට අපි CSS තමයි භාවිතා කරන්නේ. ඒ ගැන මම ඔයාලට පස්සේදී පැහැදිලි කිරීම කරන්න. ඉතින් මෙතන මේ තියෙන paragraph එකේ අනිත් ඒවාට සාපේක්ෂව මෙන්න මෙතන ටිකක් මේක ලොකු වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ paragraph එකේ අනිත් letters වලට සාපේක්ෂව මෙන්න මේ ටික පොඩි වෙලා තියෙනවා. ඉතින් අපිට මේ small tag එක භාවිතා කරන්න පුළුවන්. big tag එක කියන එක පාවිච්චි කරන්නේ නැහැ. අපි ඒ වෙනුවට CSS පාවිච්චි කරනවා. නමුත් small කියන tag එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට ඕන විදියට. ඊළඟට මම ඔයාලට හඳුන්වා දෙන tag එක තමයි අපි සාමාන්‍යයෙන් මෙන්න මේ web page එකේ මෙන්න මෙතෙන්ට
ගියන් පස්සේදී අපි මේක උඩටම යන්න. මෙතන මේ වෙබ් පේජ් එකේ මෙන්න මෙතන අපිට පෙන්වුම් කරනවා මෙන්න මේ group කියන වර්ඩ් එකට උඩින් මෙන්න මේ දෙකේ ඉලක්කම ඇවිල්ලා තියෙනවා. ඉතින් කොහොමද අපි මේක හදාගන්නේ? ඉතින් මම මෙන්න මේ පැරග්‍රාෆ් එක කොපි කරගන්නම්. කොපි කරගෙන ඔයාලට පෙන්වුම් කරන්න. අපි සාමාන්‍යයෙන් නිකම් පැරග්‍රාෆ් එකක් දාපු පළියට අපිට එහෙම දෙක කියන එක උඩට ගිහිල්ලා, ඒ කියන්නේ අක්ෂරවල උඩට ගිහිල්ලා පෙන්වුම් කරන්නේ නැහැ. ඉතින් මම මේ පැරග්‍රාෆ් එක මෙහෙම දාගත්තන් පස්සේදී ඔයාලට පෙන්වන්නම් මෙතන මේ group කියන එක මෙතන ඇඩ් වෙලා තියෙන්නේ මෙන්න මේ විදියට. ඉතින් මේ විදියට තමයි මේක ඇඩ් වෙලා තියෙන්නේ. අපිට ඕන මේ group කියන එක උඩට දාගන්න. මොකක්ද මේ සඳහා භාවිතා කරන ටැග් එක? ඉතින් මේ සඳහා භාවිතා කරන්නේ sub කියන ටැග් එක. ඉතින් sub කියන ටැග් එක මෙතෙන්ට දාගත්තන් පස්සේදී මට පුළුවන් පහසුවෙන් මේ group කියන එකේ උඩට මේ දෙක කියන ඉලක්කම දාගන්න. ඉතින් sub කියන ටැග් එක මම දාගෙන ඉවර වෙලා මම පෙන්නන්නම් ඔයාලට මේ දෙක කියන එක උඩට යනවා. ඉතින් මේ දැක්කනේ මෙතන sub කියන එක දාගත්තන් පස්සේ මෙතන උඩට මේක පෙන්නුම් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පහසුවෙන් මේක ඔයාගේ ડોකියුමන්ට් එක හදන ડોකියුමන්ට් එක අනුව ඔයාලට වෙනස්කම් කරගන්න පුළුවන්. ඊට පස්සේදී ඔයාලට මේ දෙක කියන එක අපි සාමාන්‍යයෙන් දැකලා තියෙනවා. මම තා පැරග්‍රාෆ් එකක් ඕපන් කරගන්න. ඔයා දැකලා තියෙනවා සමහර වෙබ් පේජ් වල කාබන් ඩයොක්සයිඩ් කියන ෆෝමියුලාස් තියෙනවා. කාබන් ඩයොක්සයිඩ් ඊට පස්සේදී ඒකත් එක්ක තවත් සංයෝගයක් එකතු වෙලා එහෙම තියෙන ඒවා තියෙනවා. ඉතින් කාබන් ඩයොක්සයිඩ් කියන එකක් මම මෙතෙන්ට දාගන්න. කාබන් ඩයොක්සයිඩ් කියන එකක් දාගත්තන් පස්සේ ඔයාලට පැහැදිලිව පේනවා කාබන් ඩයොක්සයිඩ් වල දෙක කියන ඉලක්කම දැම්මොත් ඒ දෙක කියන ඉලක්කම මෙන්න මෙතෙන්ට මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. නමුත් අපිට ඕන මේ කාබන් ඩයොක්සයිඩ් කියන ටැග් එකේ මේක යටට යන්න. ඉතින් යටට යන්න මොකද්ද භාවිතා කරන ටැග් එක? ඒකට භාවිතා කරන ටැග් එක තමයි sub කියන ටැග් එක. ඉතින් මෙතෙන්ට sub කියන ටැග් එක ඔයා දාගත්තන් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ කාබන් ඩයොක්සයිඩ් මේ දෙක කියන ඉලක්කම යටට දාගන්න. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් ඕනම එකක් ෆෝමියුලා එකක් හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතෙන්ට මම ඊට පස්සේ තව මේක තව ඩෙවලොප් කරන්න දාගන්න. මෙතෙන්ට ධන ඉලක්කම දාගන්න. ඊට පස්සේදී මෙතෙන්ට මම කාබන් ඩයොක්සයිඩ් එක ප්‍රතික්‍රියා කරන වෙනත් සංයෝගයක් දාගන්න. කැල්සියම් ඔක්සයිඩ් වගේ කැල්සියම් ඔක්සයිඩ් දාගත්තන් පස්සේදී ඔයාලට තේරෙනවා ඊට පස්සේ මේකත් එක්ක ප්‍රතික්‍රියා කරලා අපිට ඕන විදියට මේක හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා මේ වගේ ඒවා ඕන තරම් වෙබ් පේජ් එක ඉන්ටර්නෙට් එකට ලොග් වුණාන් පස්සේදී මේ වගේ දේවල් දැකලා තියෙනවා. හරි. ඊළඟට මම ඔයාලට තවත් එකක් හඳුන්වා දෙන්නම්. තවත් ෆෝමැටින් ටැග් එකක්. ඒ තමයි ඔයා සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ eBay එකේ වෙබ්සයිට් එක නැත්නම් e-commerce වෙබ්සයිට් එකකට ගියන් පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන මිල ගණන් එකක් කපලා දාලා ඊට සෝෆ් එකක් දීලා තියෙනවා. අපිට වෙනත් මිල ගණන් ඉන්සර්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ වෙනුවට වෙනත් එකක් ඉන්සර්ට් කරලා තියෙනවා. අපි කොහොමද මේ විදිහට හදාගන්නේ? මම ඔයාලට ඒක පැහැදිලි කරන්න. මම තව පැරග්‍රාෆ් එකක් මේකට දාගන්නම්. මම පැරග්‍රාෆ් එකට මිල ගණන් දාගන්න ඕනේ. ඉතින් මගේ මොකක් හරි බාණ්ඩ එකකට ඉස්සෙල්ලා තිබුණු බාණ්ඩ එකට මම හිතන්න රුපියල් 20ක් කියලා එක. රුපියල් 20ක් තමයි ඒ බාණ්ඩේ මිල. හැබැයි දැන් මට ඒක ඉක්මනට විකුණ ගන්න ඕන. මගේ e-commerce වෙබ්සයිට් එකක් තියෙන්නේ. ඉතින් ඒ e-commerce වෙබ්සයිට් එකේ තියෙන ඒ ස්ටොක් එක ඉක්මනට ඉවර කර ගන්න ඕන හින්දා මම මෙතන රුපියල් 20 වෙනුවට මම ඉක්මනට මේක විකුණ ගන්න ඕන නිසා මම දෙනවා රුපියල් 10ක් කියලා. ඉතින් එතකොට මට මේක පෙන්වන්න ඕන ඉස්සෙල්ලා ඒ කියන්නේ පාරිභෝගිකයට පෙන්වන්න ඕන ඉස්සෙල්ලා තිබුණේ මිල රුපියල් 20යි. මම දැන් මේක ඕෆ් එකක් දීලා තියෙන්නේ කියලා. ඉතින් අපි කොහොමද මෙන්න මේ 20 කියන එක නැති කරලා 10 කියන එක දාගන්නේ? ඉතින් මේ 20 කියන එක නැති කරගන්න අපි භාවිතා කරන්නේ delete කියන ටැග් එක. ඉතින් delete කියන ටැග් එක මම මෙතෙන්ට දාගත්තාන් පස්සේ ඔයාලට පැහැදිලිව පේනවා මේ delete කියන ටැග් එක හරහා මේ 20 කියන එක කැපිලා තියෙනවා. ඉතින් අපි කියන්න ඕන ඊළඟට පාරිභෝගිකයට කියන්න ඕන කොහොමද අපි මේකේ මිල ගණන් අඩු කරේ කියලා. ඉතින් ඊළඟට දාන්න ඕන මම 10නේ. ඉතින් 10 ඉන්සර්ට් කරන්න ඕන. අපි ඒ ඉන්සර්ට් කරන්න භාවිතා කරන්නේ ඉන්සර්ට් කියන ටැග් එක. ඉතින් ඉන්සර්ට් කියන ටැග් එක දාලා අපිට පහසුවෙන්ම පුළුවන් අපේ ඊළඟ මිල ගණන් එක ඇතුළත් කරන්න. ඉතින් මම මේකට 10 දාලා ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන 10 කියන එක ඇඩ් වෙලා පෙන්නනවා. ඉතින් මේ මිල ගණන් වෙනකොට මේ මිල ගණන තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේක මෙතෙන්දි එන්ටර් එකක්
දාගන්න පුළුවන්. ඒ කියන්නේ බ්‍රේකින් ටැග් එකක් දාලා ඔයාලට මේක පල්ලෙහාට ගන්න පුළුවන්. ඔයා මේ වෙනකොටත් දන්නවා බ්‍රේකින් ටැග් එක කොහොමද භාවිතා කරන්න කියලා. ඉතින් බ්‍රේක් ටැග් එක මම මෙහෙම දැම්ම පස්සේදී මගේ මෙන්න මේ 10 කියන එක යට යනවා. හරි. අද වීඩියෝ එක අවසන් වෙන්නට කලින් මට තවත් කියන්න ඕන කාරණාවක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි මෙන්න මෙතෙන්ට මේ බෑග්ග්‍රවුන්ඩ් එකට අපි කලර් එකක් එකතු කරා මේ බෑග්ග්‍රවුන්ඩ් එක බලා ගන්නට ස්ටයිල් ඇට්‍රිබියුට් එක හරහා. ඉතින් මේ ප්‍රොපර්ටි එකක් හරහා තමයි අපි මෙතෙන්ට මෙන්න මේකේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් ඔයාලට දැම්මේ. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මම මෙතෙන්ට ආයේ දාන්නම් බෑග්ග්‍රවුන්ඩ් කලර් කියන එක. බෑග්ග්‍රවුන්ඩ් කලර් කියන එක දැම්මන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් කලර් එක වෙනස් වෙන විදිය. මම yellow තමයි දාලා තිබුණේ. ඉතින් yellow දැම්මන් පස්සේදී ඔයාලට මේක yellow විදියට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන බෑග්ග්‍රවුන්ඩ් කලර් එක වෙනස් වීම සිද්ධ වෙනවා. බෑග්ග්‍රවුන්ඩ් කලර් එක මෙන්න මේ විදියට වෙනස් වීම සිද්ධ වුණා. හරි. ඊට පස්සේදී මට කියන්න ඕන කාරණාව මේක නෙමෙයි. මට කියන්න ඕන සාමාන්‍යයෙන් අපි ස්ටයිල් ඇට්‍රිබියුට් එක හරහානේ වෙන්නේ. මෙන්න මේ වගේ ඡේදයක් තියෙද්දි කොහොමද අපි වර්ඩ් එකක් විතරක් හයිලයිට් කරගන්නේ? ඉතින් ඒකට භාවිතා කරන ටැග් එක තමයි අපි මාක් කියන ටැග් එක. ඉතින් මාක් කියන ටැග් එක මම මෙන්න මෙතන ජෙලිෆිෂ් කියන තැනට දාගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මාක් කියන ටැග් එක ක්‍රියාත්මක වෙන ආකාරය ගැන. ඉතින් මාක් කියන ටැග් එක මම මෙන්න මේ විදියට දාගත්තට පස්සේදී ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මෙතන මේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකෙත් මේක yellow වෙලා තියෙනවා. කහ පාට පෙන්නුම් කරනවා. මේක ඩිෆෝල්ට් පාට කහ පාට. අපිට ඕන විදිහට මේ කලර් එක වෙනස් කරගන්න පුළුවන්. ඔයා ඉතින් දන්නව දැනටමත් කොහොමද කලර් එක වෙනස් කරගන්නේ කියලා. ස්ටයිල් කියන ඇට්‍රිබියුට් එක භාවිතා කරන්න. ස්ටයිල් ඇට්‍රිබියුට් එකේ කලර් කියන ප්‍රොපර්ටි එක දෙන්න. කලර් කියන ප්‍රොපර්ටි එක දීලා ඔයාට ඊට පස්සේදී ඔයාට කැමති කලර් එකක් මෙන්න මෙතන වැලියු එක විදිහට දෙන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ වැදගත්කමක් තියෙනවා නම් ඔයාගේ යාළුවන්ට බලා ගන්න මේක ෂෙයා කරන්න. ඔයා දැනටමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාට පහසුවෙන්ම notification එක ළඟට ගෙන්වාගෙන වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාට අරගෙන ඉන්නේ image tag එක ගැන තවදුරටත් කොහොමද වෙනස්කම් කරගන්නේ. ඒ image tag එක හරහා අපේ website එකට හරියන විදිහට අපි image එක හදාගන්නේ කොහොමද කියන කාරණාවන් තමයි ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.